නෙමෙයි. දැන් එහෙම ප්‍රශ්නයක් වුණා ට්‍රාන්ස්පෝර්ට් එකේ වැඩ කරන හැම ඩ්‍රයිවර් කෙනෙක්ගෙම ප්‍රශ්න අහනවා. ඔයාලා නිකන් බලු කතා කියන්න එපා මෙතන. කෙල්ලෝ ඉස්සුවා කියලා මං. වෙන්න බැරිත් නෑ ඉතින්. ආ වෙන්නත් බැරි නෑ. ඈ එහෙනම් එහෙම හිතාගන්න. ඉස්සුවා කියලා හිතාගන්න. මට මේ අම්මලයි දුවලයි අහන ප්‍රශ්න මේ ඔළුවේ තියාගෙන මට මේ ඔළුව මඤ්ඤම් වෙලා තියෙන්නේ. අනේ අපිද දැන් පුතාගේ ඔළුව මඤ්ඤම් කෙරුවේ? අනේ පව්. හරි යන්කෝ ගෙට. මට කෙල්ල වෙනුවෙන් අහන්න ප්‍රශ්න වාගයක් තියෙනවා. යන්. හා යන්කෝ ගෙට. යන් යන්. කාට නැතත් ඉතින් අපිට ගෞරවය කියලා එකක් තියෙනවනේ. යමන් ගඟුලේ. හ්ම්. අල්ල. යන් යන් ඔයත් යන්. ඔයාලගේ අම්මලා තාත්තලා නැන්දලා මාමලා පුංචිලා මහප්පලා ඔක්කොම ගෙන්නලා මගෙන් ප්‍රශ්න අහන්නකෝ. අර මැදිරිගිරියේ ඉන්න මහප්පට එහෙම එන්න ගියාන්කෝ. යකෝ මේවට උත්තර දීලා මගේ ඔළුව මඤ්ඤම් වෙනව නැත්තම්.